යාළුවනේ cook with Amy channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම හදන්න යන්නේ බර්ගර් බන් එකක්. ඒකට අවශ්‍ය වෙන විලාති තමයි අඹරපු මස් ග්‍රෑම් 500ක්, බිත්තර එකක්, අමු මිරිස් කරල් දෙකක් පොඩියට කපලා, ලුණු ගෙඩියක් පොඩියට කපලා, සුදු ලුණු ඉඟුරු ටිකක්, ගම් මිරිස් ටිකක්, පාන් කුඩු ටිකක් සහ ලුණු මේ සැලඩ් ජාතියක් ඕනම සැලඩ් ජාතියක් ගන්න පුළුවන් සහ මේ වගේ බන්. ඉතින් අපි දැන් ලෑස්ති වෙමු කොහොමද හදන්නේ කියලා. අමු මිරිස් ටික මේ සීරම ජාතිය එකට දාන්න. ලුණු ටික ලුණු ඕගලන්ට රස අනුව දාගන්න පුළුවන්. ඉතරේ කඩලා දාන්න. පස්සේ අපි මේකට පර්මිසන් චීස් කුඩු ඔයගොල්ලන්ට කැමති ප්‍රමාණයට රස අනුව දාගන්න. මේ මම තව පාන් කුඩු චුට්ටකුත් දානවා. ඒක මදි වගේ තේරුණා. මේක හොඳට අනාගෙන දැන් මේ තියෙන අනාගත මිශ්‍රණය ඒක මේ වගේ සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට කැමති ප්‍රමාණයට පොඩියට ඕන පොඩියට නැත්නම් මේ වගේ අරගෙන රවුම් කරගන්න. කැමති නම් ඔයිල් චුට්ටක් දාන්න පුළුවන්. මම නම් ඔයිල් දාන්නතුව ගන්නේ. ඉතින් අඩුවෙන් දෙපැත්ත දදා ඉදෙන්න අරින්න ඕනේ. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත බර්ගර් එක. ටික එහා පැත්තෙන් කරලා මේක දැන් උයාගෙන තියෙන්නේ. අපි ලිප්ප ඕෆ් කරලා සාමාන්‍ය චුට්ටක් විතර මේක නිවෙන්න තියෙනවා. ඊට පස්සේ බර්ගර් එක සම්පූර්ණ කරගමු. මේ තියෙන්නේ ඉස්සෙල්ලා අපි ගත්ත බන් එක මම දෙකට කපා ගත්තා. මයොනයිස් ටිකක් අරගෙන තමයි මම අර කිව්වේ සැලඩ් ජාතිය ඕනම සැලඩ් ජාතියක් ඔයගලන්ට මෙහෙම දාගන්න පුළුවන්. දාලා මේ හදාගත්තේ මස් එක මෙහෙම තියලා චීස් පෙත්තකුත් අපි තියලා චීස් නැති වුණත් කමන්නේ ඔයගලන්ට කැමති නම් චීස් තියන්න. මයොනයිස් කැමති නැත්නම් කෙචප් හරි ඔයගලන්ට ඒකට දාගන්න පුළුවන්. මේ මස් එක හැදෙනකොට හරි සුවඳයි. ඒ වගේම හරි රසයි. ඔයගලන් හදලා බලන්නකෝ. මේ තියෙන්නේ අපි හදාගත්ත බර්ගර් බන් එක. ඕගලන් ඉතින් මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න.
ඒ වගේම සබස්ක්‍රයිබ් කරන්න, එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඔබන්න, ෂෙයා කරන්න, මට කමෙන්ට් එකක් දාන්න.